නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට හැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. බණපදයේ විදිහට මා කල්පනා කළා, මෙතරම් දහම් අසන්ට අවකාශයක් ලැබිච්ච පරිසරයක් අපට ලැබුණු මොහොතේ මෙතරම් දහම් අසන්ට බුදුරජාණන් වහන්සේ නමකගේ සද්ධර්මය මේ තරම් ශ්‍රවණය කරන්න ඉගෙන ගන්න අවකාශයක් ලැබිච්ච මොහොතේ ඕනවට එපාවට බණ ඇහුවොත්, පින් කරන්න ගොඩාක් අවකාශ ලැබෙන මොහොතේ ඕනවට එපාවට ඒ පින්කම් කළොත්, දහම්පද ඉගෙන ගන්නට අවකාශ පරිසර ගොඩක් ලැබිලා තියෙද්දි දහම්පද ඉගෙන ගැනීම ඕනවට එපාවට කළොත් ඒක මොනතරම් හානියක් වෙයිද කියලා මට හිතුණා. එනිසා මම කල්පනා කළා, අද පින්බර දිනේ අපිට මේ ලැබිච්ච මහා වාසනාව අපේ ජීවිතය තුළ ස්ථාවර වෙන බණපදයක්. මේ පින්කමට ඒක රාශි වෙන හැම දෙනා වෙනුවෙන් ආශිර්වාද පිණිස කියන්න ඕන කියලා මම කල්පනා කළා. අපි කොයි කවුරුත් අපේ දිවි ගමනට මෙසේ මහා පින් කරගන්නේ බුදුරජාණන් වහන්සේගේ නිර්මල පාරිශුද්ධ සද්ධර්මය අපේ හදවත් ස්පර්ශ කරන විදිහට අපට අනුකම්පාවෙන් උගන්වපු ශ්‍රද්ධා මාධ්‍ය මෙහෙවර ආරම්භ කරලා මේ දහම් වැඩ පිළිවෙල බොහෝ කල් පවතිවා. මේ අහිංසක සැදැහැවතුල්ලා දහම් දැනුමින් පෝෂණය වේවා කියන කරුණාබර හිතින් අපට අනුකම්පා කළ අපගේ පරම පූජනීය පින්වත් ගුරු දෙවිඳුන් නිසා, අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ ලබත්වා. සාදු සාදු සාදු. ශ්‍රද්ධා මාධ්‍ය ජාලයේ පින්වන්ත පූජනීය අනුශාසක සේරුවිල මංගලරාජ මහා විහාරාධිපති තැන්පත් අපගේ පූජනීය අලුදෙණිය සුබෝධිනායක ස්වාමීන්ද්‍රයන් වහන්සේද නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ ලබත්වා. සාදු සාදු සාදු. පූජනීය ගරුතර මහා සංඝරත්නය මේ හැම පින්කම් වලටම ආශිර්වාද පිණිස මුල් තැන ගන්නවා. පින්කම් වලදී මේ කඩුවෙල මහමෙවුනා භාවනා අසපු පිම්බිමේ අද මේ කෙරෙන පින්කමටත් මහා සංඝරත්නයේ මහත්සේ කැප වුණා. අපගේ පූජනීය පින්වන්ත මහා සංඝරුවන නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ ලබත්වා. සාදු සාදු සාදු. අද මේ උතුම් ධර්මානුශාසනාව වෙනුවෙන් දායකත්ව අනුග්‍රහය දරමින් අති උදාර ධර්ම දාන පින්කමත් සිදු කරන ගමන් මේ ස්ථානයට සහ සම්බන්ධ වෙනවා ශ්‍රද්ධා මාධ්‍ය ජාලයේ පින්වත් සභාපතිතුමා, අපේ පින්වත් සුදත් අන්නාසිවත්ත මහත්මයා, පින්වත් චම්පිකා අන්නාසිවත්ත මහත්මිය, ඒ වගේම ශ්‍රද්ධා මාධ්‍ය ජාලයේ අධ්‍යක්ෂක මණ්ඩලයේ පින්වත් පිරිස, ශ්‍රද්ධා මාධ්‍ය ජාලයේ ප්‍රධාන විධායක නිලධාරීතුමා අපේ පින්වත් ප්‍රසාද් බිනුවර මහත්මයා ඇතුළු කොට
මේ පින්වන්ත සෑම සියලු දෙනාටද අද මේ දහම් පදයේ ආශිර්වාදයෙන් මුළු මහත් දිවි ගමනටම ආශිර්වාද සැලසේවා කියලා සෙත් පතනවා. ජීවිතේ පින්වතුනි මොහොතක් පාසා අවසන් වෙවි යන එකක්. සිරිමන්ද රහත් මුනිදු කියනවා උදා වෙන හැම රාත්‍රියකින්ම ජීවිතේ කෙටි වෙලා යනවා. මොනතරම් සත්‍යයක්ද? 2024 වර්ෂයේ ආරම්භක දිනය අපි ගොඩාක් බලාපොරොත්තු පැතුම් හදවතේ දල්වාගෙන පටන් ගන්න ඇති. ඒ බලාපොරොත්තු පැතුම් පොදි ගොඩ ගහගෙන පටන් ගත්ත වරසේ ගෙවි ගිහින් ඕන් අන්තිම දවසක් ඇවිත්. අපේ ජීවිතේ පින්වතුනි දිග් ගැහුණාද කෙටි වුණාද? ජීවිතේ කෙටි වුණා. උදා වෙන හැම රාත්‍රියකින්ම ජීවිතේ කෙටි වෙලා යනවා. මෙතරම් සොඳුරු කල්යාණ මිත්‍ර ඇසුරක් ලැබුණු මොහොත අපට අඩු වෙවි යනවා. ඒක අහිමි වෙන තැනට අප ලං වෙමින් ඉන්නවා. මෙතරම් අනුකම්පාවෙන් කියන බණපද ශ්‍රවණය කරන්න ලැබෙන මොහොත අපට අහිමි වෙමින් තියෙනවා. මෙතරම් ඊටාම සරලව බුදුබණ කියවන්න ලැබෙන මොහොත අපට අහිමි වෙමින් තියෙනවා. අපට අනුකම්පාවෙන් පින් කර ගැනීම, කුසල් කර ගැනීම, යහපතක ධර්මයක හැසිරීම අවබෝධයෙන්ම කරන හැටි කියලා දීලා ඒ උදෙසා බොහෝ අවස්ථා සම්පාදනය කරපු මේ අවස්ථාව අපට අහිමි වී යමින් තියෙනවා. ඒ නිසා පින්වතුනි අද අපට ලැබිලා තියෙන මේ ලාභය අපේ ජීවන ගමනට හැබෑවටම ආශිර්වාදයක් බවට පත් වෙන්නේ කෙසේද කියලා බුදුරජාණන් වහන්සේ දැක්කා. ඒ නිසාම බුදුරජාණන් වහන්සේ ඊටාම අසිරිමත් දහමක් භික්ෂුන් වහන්සේලාට දේශනා කළා දෙවුරන් වෙහෙරදී. ඒ දේශනාව තමයි බණපදයට මූලික කරගන්න හිතුවේ. දේශනාවේ නම අපස්සුත සූත්‍රය. අල්පස්ෘත භාවය. අල්පස්ෘත කියලා කිව්වේ මොකද්ද? ගොඩක් දහම් අහලා නැහැ. ගොඩාක් දහම ශ්‍රවණය කරලා නැහැ. ගොඩක් දහම් ශ්‍රවණය නොකිරීම කියලා මේ බණපදයට මාතෘකාව යෙදුනට බුදුරජාණන් වහන්සේ මේක දේශනා කරපු කාරණා ටික හරි අසිරිමත්. චත්තාරෝ මේ භික්ඛවේ පුග්ගලා සන්තෝ සංවිජ්ජමානා ලෝකස්මින්. මහණෙනි මේ ලෝකේ පුද්ගලයෝ 4 දෙනෙක් දකින්න ලැබේ. කතමේ චත්තාරෝ කවරෙක්ද 4 දෙනා? අපස්සුතෝ සුතේන අනුපපන්නෝ. පළවෙනි එක්කෙනා අල්පශ්‍රුතයෙක්. ගොඩාක් බණ අහලා නැහැ. සූත්‍ර අහලා නැහැ. ගාථා අහලා නැහැ. උදාන අහලා නැහැ. ඉති උත්තක ජාතක අබ්බුත ධම්ම වේදල්ල මේ කිසිවක් ගොඩක් අහලා නැහැ. චුට්ටයි බණ අහලා තියෙන්නේ. අහපු ටිකෙන්වත් වැඩක් අරගෙනත් නැහැ. එයාට කියනවා අල්පශ්‍රුතයා. ශ්‍රුතයෙන් ගත්ත ප්‍රයෝජනිකුත් නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා මහණෙනි ඒ බන්දා දෙපැත්තෙන්ම ගැරහුම් ලබන්නේය. බණ අහන පරිසරයක් තිබිලා බණ අහලත් නැහැ. අහපු ඩිංගිත්තෙන් අරගත් එකකුත් නැහැ. එයා ගැරහුම් ලබනවා. දෙපැත්තෙන්ම ගැරහුම් ලබනවා. දෙවැනි එක්කෙනා අපසුතෝ. එයා අල්පශ්‍රුතේ චුට්ටයි අහලා තියෙන්නේ. හැබැයි සුතේන උපපන්නෝ. අහපු ටිකෙන් එයා වැඩ ගන්නවා. මොකක්ද අහපු ටිකෙන් වැඩ ගන්නවා කියලා කියන්නේ පිටුතුනේ? එයා අහන එක හොඳට අහලා. ඕනවට එපාවට අහලා නැහැ. හොඳට බණ ටික අහලා. අහපු බණපදේ තේරිච්ච දහම් කාරණා ටික හොඳට හදවත ඇතුලේ රුවාගෙන. ඒ දහම් පදේ මටයි කිව්වේ කියලා ඒකට වටිනාකමක් දීලා අරන් ගිහින්. ඒ දහම් පදය තමන් මහන්සි වෙවි ටික හරි එයා පුරුදු කරනවා. අපස්සුතේන අහලා තියෙන්නේ චුට්ටයි. එනමුදු සුතේන උපපන්නෝ. අහපු ටිකෙන් එයා වැඩ ගනිමින් ඉන්නවා. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි
බණහන්ට තියෙන පරිසරෙත් බණහන්ට උනන්දුව නැති නිසා ගොඩාක් මං ශ්‍රවණය කරන්න ඕන කියලා එයාට කැමැත්තක් නැති නිසා ඒ පැත්තෙන් ගැරහුම් ලැබිය යුතුයි. හැබැයි ඒ මිනිස්සයා ප්‍රශංසා ලබන්න ඕන. එයා අහපු ඩිංගිත්තෙන් ප්‍රයෝජනයක් කරගන්නවා. තුන්වෙනි එක්කෙනා බහුසුතෝ ගොඩාක් අහලා සුතේන අනුපපන්නෝ හැබැයි අහපු ගොඩෙන් ගත්ත මොකක්වත් නම් නැහැ. එසේනම් ඒ බන්දෝද සිටි බොහෝ කොට හසයි. හැබැයි ගොඩාක් ඇහුවට ඒ කියන්නේ යාට අහන්න තියෙන පරිසරෙත් වැඩි. ඒකනේ ගොඩාක් අහලා තියෙන්නේ. ගොඩාක් අහලා. හැබැයි ඇහුවට තමන්ගේ ජීවිතේට ඒ අහපු බණපද වලින් එයා කිසිවක් අරගෙන නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා මහණෙනි. එයාට එක පැත්තකින් ප්‍රශංසා කරන්න ඕන. බණ අහලානේ. පැසසුම් ලබනවා. හැබැයි ගැරෙහි යුතුයි. එච්චර අහලත් කරලා නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා 4. දැන් ඔයාලට කීවෙකි. බහුසුතු ගොඩාක් අසයි. ඒ අහන එක සුතේන උපපන්නෝ තමන්ගේ දිවි ගමනට පුළුවන් උපරිමයෙන් පුරුදු කරගනී. ගොඩාක් අහනවා වගේමයි ඒ අහන එක ඕනවට එපාවට නෙමෙයි. තමන්ගේ අවශ්‍යතාවයක් විදියට අහලා ඒකට ලොකු වටිනාකමක් දීලා මහා ගෞරවයකින් ඒක දසමින් දසමේ හරි පුරුදු කළා. පිංගුතුනි මේ ධර්මය කියලා කියන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නම අප්‍රමාණ කැපකිරීම කරලා බුදුරජාණන් වහන්සේ නමකගේ බෝසත් ජීවිතේ ගෙවාගෙන ආපු සසර කරපු හැම කැපකිරීමකම ඵලය තමයි ධර්ම අවබෝධය. බෝසතාණන් වහන්සේගේ අතීත චරිතාපදාන අහනකොට ජාතක කතා අහනකොට ඔයාලා කොච්චර ඉගෙනගෙන නැද්ද? ඒ බොහෝ කැපකිරීම වලට පස්සේ උන්වහන්සේ පතනවා. මට මේ කරපු කැපකිරීම සර්වඥතා ඥානීය පිණිස හේතු වේවා. එහෙම ධර්මය අවබෝධ කළේ. එහෙම තමයි මේ ධර්මයේ දේශනා කළේ. ඒ දහම් අමාවේ වටිනාකම දන්න රහතන් වහන්සේලා ප්‍රමුඛ සංගරුවන මේ ධර්මයේ අනුපිළිවෙලින් දායාද කරගෙන ආවා. අපේ මහා වාසනාවකට අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ඒ ධර්මයේ ගැන තමන් වහන්සේගේ හිතේ ඇති කරගත්ත ශ්‍රද්ධාවෙන් මේ දහම් පද වලින් තව අයගේ ජීවිත සුවපත් වේවා කියලා ඊටාම සරලව අපිට ධර්මයේ දායාද කළා. මේ ශ්‍රද්ධා මාධ්‍ය ජාලය 12 වර්ෂයක් පුරාවට අරගෙන එනකොට බෙදන්නේ අමිල දහමක්. මේ දහම මිල කරන්න බෑ. මේ එකදු දහම් පදයක්වත් මිල කරන්න බෑ. අමිල දහමක්. දහම ගැන දන්න අනාගාමී බ්‍රහ්මරාජෙක් වෙච්චි සහම්පති මහබඹු එක අවස්ථාවක කියනවා ඒකස්මින් බ්‍රහ්මචරියස්මින් සහස්සං මච්චුහායිනං ස්වාමීනි ඔබ වහන්සේගේ මුව මඩලෙන් නිකුත් වෙන ඔය එක බුදු බණ පදයක මරු පරදවන රහතුන් දහසක් වැඩ හිඳින්නේය. ඒ බඳු අසිරිමත් ධර්මය මේ වර්තමානයේ තියෙන තාක්ෂණික ක්‍රමවේද උපයෝග කරගෙන ඒ වෙනුවෙන් සෑහෙන වියපැහැදම් කර කර අනිත් අයගේ ජීවිත සුවපත් වේවා කියලාමයි ලොකු ස්වාමීන් වහන්සේගේ ආශිර්වාදයෙන් මෙතුවක් කලක් ධර්මයේ දන් දුන්නේ. ඒ ධර්මයේ දන් දීපු මෙහෙවර කියලා කියන්නේ පිංගුතුනේ අපේ ලොකු ස්වාමීන් වහන්සේ ආරම්භ කරපු කල්යාණ වැටක්. කල්යාණ වැට කියලා කියන්නේ මොකද්ද? යහපත් වැඩපිළිවෙලක්. බොහෝ දිනාගේ යහපත පිණිස හේතු වෙන වැඩපිළිවෙලක්. යහපත් වැඩපිළිවෙලක් පිහිටුවන සත්පුරුෂයෝ කල්යාණ මිත්‍රයෝ ඒ වැඩපිළිවෙල පිහිටුවාට පස්සේ යම් බලාපොරොත්තුකින් යුක්ත වෙනවා. ඒක තේරෙනවා බුදුරජාණන් වහන්සේ විසින්ම දේශනා කළා මඛාදේව නමින් අසිරිමත් සූත්‍රයක්. මේ මඛාදේව සූත්‍රයේ අවසානයේ බුදුරජාණන් වහන්සේ මෙහිම වදාරනවා. ඉදංකෝ පනානන්ද මයා කල්යාණ වට්ටං නිහිතං.
පින්වත් ආනන්දේ මම සම්මා සම්බුදුරජාණන් වහන්සේ විදිහට කල්යාණ වැටක් පිහිටෙව්වා. ඒකාන්ත නිබ්බිතාය ඒක ඒකාන්තයෙන් අවබෝධයෙන් කලකිරෙන්න හේතු වෙන එකක්. විරාගාය සසරේ නොයැලෙන්න හේතු වෙන එකක්. නිරෝධාය ඇල්ම නිරුද්ධ කරන්න හේතු වෙන එකක්. උපසමාය කෙලෙස් ගිනි සංසිඳවන්න හේතු වෙන එකක්. අභිඥාය ජීවිත අවබෝධය පිණිස හේතු වෙන එකක්. සම්බෝධාය අවබෝධය පිණිස උපකාර කරන එකක්. නිබ්බානාය සංවත්තති අමා මහ නිවන පිණිස උදව් කරන කල්යාණ වැට පිළිවෙලක්. කතමානන්ද මොකක්ද ආනන්ද ඒක? අයමේ වරියෝ අට්ටංගිකෝ මග්ගෝ ඒ තමයි මේ ලෝ සතුන්ව සසර කතරින් එතරට අරගෙන යන සුන්දර වැඩපිළිවෙල ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒ තමයි බුදුරජාන් වහන්සේ පිහිටවපු කල්යාණ වැට. ඒ කල්යාණ වැට පිහිටවපු පරම නික්ලේශී සම්මා සම්බුදුරජාණන් වහන්සේත් ආනන්ද ස්වාමීන් වහන්සේත් එක කියනවනේ මෙහෙම. තංකෝ අහං ආනන්දේ වං වදාමි. ඉතින් ආනන්ද මේ කල්යාණ වැට පිහිටවපු කෙනා විදිහට මං ඔබට මෙහෙම කියමි. යේන මේ ඉදන් කල්යාණ වට්ටං නිහිතං. මම මේ පිහිටවපු කල්යාණ වැඩපිළිවෙල අනුපවත්තේ යාත ඔබ පවත්වන්න. මාකෝ මේ තුම්හි අන්තිම පුරුෂයා වුවත්ත. ආනන්දේ මේ කල්යාණ වැඩපිළිවෙලේ ඔබ නම් අන්තිම පුරුෂයා වෙන්න එපා. බලන්න බුදුරජාණන් වහන්සේගේ වචනේ. මේ කල්යාණ වැඩපිළිවෙලේ ඔබ නම් අන්තිම පුරුෂයා වෙන්න එපා. ආර්ය අෂ්ටාංගික නම් මාර්ගයේ නම් වූ සුන්දර වැඩපිළිවෙල සම්බුදු රජුන් පිහිටෙව්වා. ඒ පිහිටවපු කල්යාණ වැඩපිළිවෙලේ ඔබ නම් අන්තිම පුරුෂයා වෙන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයන්ට අවවාද කරනවා. කෙසේද අන්තිම පුරුෂයා වෙන්නේ? බුදු කෙනෙක් මෙච්චර කැපකිරීමක් කරලා පිහිටවපු ආර්ය අෂ්ටාංගික මාර්ගය ගණන් ගන්න නැතුව ඉන්නවනම් ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන එක ගැන ගෞරවේ මනස ගන්නවනම් පැහැදිලි ආර්ය අෂ්ටාංගික මාර්ගයක් තියෙද්දී බුදුරජාණන් වහන්සේ මෙච්චර කැපකිරීමක් කරලා අපට සැනසෙල්ල පිණිස නේද මේක දායාද කළේ කියලා ඒ ගැන තඹ සතේකට මායින් කරන්නේ නැතුව ඒක පැත්තකට කරලා දානවා නම් ආන් එබන්දාට කියනවා ගිහියා වුණත් පැවිද්දා වුණත් අන්තිම පුරුෂයා. බුදුරජාණන් වහන්සේගේ අවවාදය තමයි අන්තිම පුරුෂයා වෙන්න නම් එපා. හැම කල්යාණ වැඩපිළිවෙලක් ආරම්භ කරන සත්පුරුෂයෙකුගේ හිතක ඔය බලාපොරොත්තුව තියෙනවා. මා මේ කැපකිරීම කරලා ආරම්භ කරපු කල්යාණ වැඩපිළිවෙලේ මේ කිසිවෙක් අන්තිම පුරුෂයෝ නොවෙනවා නම් හොඳයි. අපේ ගුරුදේවයන් වහන්සේ උනත් මහමෙවුනාව භාවනා අසපු පිම්බිම පිහිටුවලා ධර්ම ප්‍රචාරයේ තවත් පුළුල් කරමින් ශ්‍රද්ධා මාධ්‍ය ජාලයේ පිහිටුවනකොට ඒ හිතේ බලාපොරොත්තුවක් තියෙන්නේ නැතේ. මේ දුෂ්කරතා මැද පිහිටුවන කල්යාණ වැඩපිළිවෙලේ මේ අයෝ අන්තිම පුරුෂයෝ වෙන්න නම් එපා කියලා. ඒ නිසා මේ අපේක්ෂාවට යම් සාධාරණයක් කරන්න අපට පුළුවන්. ගිහි ඔබටත් පුළුවන්, පැවිදි අපිටත් පුළුවන්. ඒ වැඩපිළිවෙලේ වටිනාකම අඳුනගත්තොත් ඒක කවදාවත් පිංගතුනේ අපත යන්නේ. කවදාවත් අපත යන්නේ. මේ ජීවිතේ මේ දහම් අහන්න ලැබිච්ච මොහොතේ ඔයාලා ශ්‍රද්ධා රූපවාහිනියෙන් බණපදයක් අහන හැම මොහොතකම බණපදේ අහනට මහා ගෞරවයකින් වාඩි වෙන්න මං මේ අහන බණපදේ මොකක් හරි එකක් මගේ ජීවිතේට ගන්නවා. ඕනවට එපාවට බණ අහන්න එපා. මං මේ ඕනවට එපාවට කියන වචනේ ඇයි කියන්නේ? සාමාන්‍ය ව්‍යවහාරයේ තියෙනවා. නිතර දකින්න ගත්තාම රතු කරමලේ තියෙන කිකිලේගේ කරමලෙත් සුදට පේනවා අය කියලා. කරමලේ අවුලක් නෙමෙයි. නිතර දකින්න ලැබුණාම වටිනාකම හැල්ල වෙලා යනවා. ඒ වගේ වුණොත් ඒක අපිට කොච්චර අපරාධයක්ද නේ? එකම එක දහම් පදයක් වුණත් මහා ගෞරවයකින් හදවතේ රුවාගෙන ඒ ධර්මයේ අවංක වමනාවකින් පුරුදු වෙන්න ගත්තොත් වින්ගතනේ
කවදාවත් ඒක අපත යන්නේ. අපේ මහා බෝධිසත්වයෝ සංසාර ගමනේ පෙරම් පුරන් එන කාලේ එක ජීවිතයක උපන්නා ඌරු යෝනියේ. ඊරියකගේ කුසින් බෝසතාණන් වහන්සේ පළවෙනියෙන් බිහි වෙනවා. වැඩිමල් ඌරු පැටිය. ඒ ඌරු පැටිය බිහි වෙලා පොඩි වෙලාවකින් ඒ ඊරියගේ කුසින් තව ඌරු පැටියෙක් බිහි වුණා. ඒ මල්ලි ඌරු පැටිය. දැන් අයියයි මල්ලි දෙන්නම තමයි බිහි කළේ. ඔය ඊරි පැටව දැම්මේ පාරායිනේ තිබුණු පඳුරක් අස්සේ. දවසක් මේ ඊරි තමන්ගේ පැටව දෙන්නට කිරි දෙදී ඉන්නකොට ඊරිට එහෙම නිින්ද ගියා. එදා ඔය බරණැස හිටපු එක ආච්චි කෙනෙක් හැරමිටිය බිමග ගහ මේ පාරේ එනවා. ආච්චිගේ හැරමිටි සද්දේ අර ඊරිට ළඟට එනකන් ඇහුන්නේ. ලං වෙනකොටම ඊරි එක පාර සද්ද ඇහිලා තිගැස්සෙලා නැගිට්ටා. ඊරි බය වුණා Tamanට අනතුරක් කියලා. පැටව ගැනවත් හිතන්නේ නැතුව මේ ඊරි පැනගෙන දිව්වා. දැන් අර කිරිබිබී හිටපු ඌරු පැටව දෙන්න එතනම එහෙම වැටිලා අම්මගේ උණුසුම නැති වෙච්ච නිසා උන් කෑ ගහන්න පටන් ගත්තා. ආච්චි අම්මට තේරුණා එකපාර කැලේ කඩාගෙන මොකෙක් හරි සතෙක් පැන්නා. දැන් පොඩි පැටව වගේ කෑ ගහනවා එනවා. මේ ආච්චි අම්මා පොඩ්ඩක් ඔළුව දාලා බැලුවා. බලනකොටනේ කිරි බොන වයසේ ලස්සන ඌරු පැට්ටු දෙන්නේ. ආච්චි අම්මට මේ ඌරු පැටව දැක්ක ගමන් ආදරයක් ඇති වුණා. වඩා ගත්තා. ආච්චි අම්මගේ ගෙදරට අරන් ගියා. දැන් මේ ආච්චි තමයි ඌරු පැටව දෙන්නව හදන්නේ. ටිකක් ලොකුවට හිටිය බෝසත් ඌරු පැටිය. එයාට නම දැම්ම ආච්චි මහා තුණ්ඩිල. අනිත් එක්කෙනා චූටි. එයාට ආච්චි නම දැම්ම චුල්ල තුණ්ඩිල. දැන් අයියා මලෝ දෙන්න ආච්චි තමයි අම්මා කරගෙන තියෙන්නේ. ඒ ඌරු පැටව දෙන්නට හැඟීමක් තියෙනවා මේ ආච්චි තමයි අපේ අම්මා. කාලේ ගත වෙනවා මේ ආච්චි හරි ආදරෙයි ඌරු පැටව දෙන්නට තමන්ගේම පුත්තු වගේ උන්ව රකින්න. ආච්චි කොහේ හරි ගමනක් බිමනක් ගිහින් ආවොත් එහෙම ගිහින් එනකොට පොඩි උන්ට කෑම අරන් එනවා වගේ මේ ඌරු පැටව දෙන්නට කෑම අරන් එනවා. කාලේ ගත වෙනකොට අර ඌරු පැටව දෙන්න ටික ටික මෝරලා ඌරන්නේ තරුණ වයස් වලට ඇවිත්. තුණ්ඩිල හොඳ දෙවන්ත පෙනුම තියෙන ඌරෙක්. චූල තුණ්ඩිලත් එච්චර ලොකු නැති වුණාට සාමාන්‍යයෙන් හොඳ පෙනුම තිබුණ ඌරෙක්. දවසක් ඔය ගමේ හිටපු එක බේබද්දෝ ටිකක් ඒකුන් සුරාවට ඇබ්බැහි වෙලා හිටියා. සුරාවට ඇබ්බැහි වුණු බේබද්දෝ 30ක්. මේ බේබද්දෝ 30 දෙනා සුරා බෝතලුත් අරගෙන එක තැනකට එකතු වුණා සුරා බොණ්ඩ. මේකුන් සුරා බිබී ඉද්දී සුරාවට හදාගත්ත කට ගැස්ම ඉවර වුණා. දැන් අර කට ගැස්ම නැතුව සුරා බොණ්ඩ බෑ වගේ. එක බේබද්දෙක් කිව්වා මේ අපි මොකක් හරි කට ගැස්මක් හදාගමුද? එතකොට අනිත් බේබද්ද කිව්වා මේ අද කොහේ කට ගැස්ම වල හදන්නද? අද පොයේ දවස. අද පොයේ දවසේ එකම වෙනද පළක්වත් නැහැ මස් විකුණන. එතකොට ඔය 30 දෙනාගෙන් එකෙක් කිව්වා කඩවල වල මස් නැති වුණාට ආච්චිගේ ගෙදර මස් තියනව නෝනේ. අර ඉන්නේ මහා හැදිච්ච ඌර දෙන්නේ. ඔය දෙන්නගේ එකෙක්ව අපි ගමු. ඒකාව මරලා අපි කට ගැස්ම හදාගමු. බේබද්දෝ 30 දෙනා ගියා ආච්චිගේ ගෙදරට. ආච්චිට කතා කරලා කිව්වා ආච්චියේ අපි මේ හදාගත්ත සුරාව බොණ්ඩ අපිට
කට ගැස්ම මදි වුණා. ආච්චියේ ඌර දෙන්නගෙන් එකෙක් දෙන්න බැරිද? එතකොට මේ ආච්චිට කේන්ති ගියා. මම මේ ඌරු හදන්නේ මගේ දරුවෝ වගේ. උඹලා එනවද මගේ දරුවෝ ඉල්ලන්න කියලා ආච්චි පොඩ්ඩක් සැරදේවා. බේබද්දෝ ටිකක් ඈතට ගිහලා මේ බේබද්දන්ගේ තලේ හිටියා කපටි බේබද්දේ. උසේ කිව්වා ඔය ආච්චි අම්මට සිහි කල්පනාව තියෙන හින්දානේ ඔය. හීන් සීරුවේ ආච්චිටත් බොණ්ඩ දෙමු. බොණ්ඩ දුන්නාට පස්සේ ආච්චිව නම්ම ගන්න අමාරු නෑ. මේ බේබද්ද කොහොම හරි යාප්පුවෙන් ආච්චිට පෙව්වා. දැන් ආච්චිත් වෙරි වෙලා. ආච්චිට වෙරි වුණා කියලා තේරුණාට පස්සේ බේබද්දා කිව්වා මොකෝ කියන්නේ ආච්චි අම්මේ අපි තව ටිකක් සුරා බොණ්ඩ නම් අපිට කටගැස්මක් ඕනනේ. දෙන්නගේ එක්කෙනෙක්ව මරමුද? ආච්චි අම්මා එතකොට කියනවා ඒකනේ කොල්ලනේ. දැන් කටගැස්ම හදාගන්න තෙපෙයි අපිට. මහා තුණ්ඩිල බෑ. මහා තුණ්ඩිල මගේ ආදරේ ඇති එක. චූල තුණ්ඩිල කමක් නෑ. එහෙනම් චූල තුණ්ඩිලව මරන්න අවසර දෙනවා කිව්වා. දැන් මේ චූල තුණ්ඩිලව මරන්න ගෙන්න ගන්න බේබද්දෝ ටික ඌරු බතක් අනලා අර භාජනයට දැම්මා. ආච්චි අම්මා භාජනයට ඇඟිල්ලෙන් තට්ටු කළා. එහෙම තමයි ආච්චි මේ ඌරන්ට කන්න දෙන්නේ. භාජනයට ඇඟිල්ලෙන් තට්ටු කරලා ආච්චි අම්මා කෑ ගහලා ආදරෙන් කතා කරනවා කෝ මගේ චූල තුණ්ඩිලයා එන්න පුතේ බත් කන්න. අර චූල තුණ්ඩිල තමන්ගේ අම්මා කතා කරනවා අය කියලා පැනගෙන ආවා. එද්දි චූල තුණ්ඩිලට පේනවා වෙනදා බත් දෙන විදිහට නෙමෙයි අද තියෙන්නේ. තමන් උදෙසා හදපු බත් එක තැටිය තියෙනවා. ආච්චිත් තමන් දිහා බලාගෙන ඉන්නේ නිකන් රවාගෙන ඔරවගෙන වගේ. වටේ ලණු අතේ තියාගත්ත කීප දෙනෙක් තමන් කන් දෙනකම් බලන් ඉන්නවා. චූල තුණ්ඩිලට තේරුණා අද නම් මේ වෙන්න යන්නේ මට අනුතුරයි. එන්න ආපු එක ආපහු හැරුණා. මරබයින් චූල තුණ්ඩිල දුවගෙන ගියා තමන්ගේ සහෝදරයා මහා තුණ්ඩිල ළඟට. පේනවා චූල තුණ්ඩිල වෙවුල වෙවුල තමන්ගේ ළඟට එන හැටි. මහා තුණ්ඩිල කියන බෝසත් ඌරට දුක හිතුණා. මොකද ඒ ඌර මේ වෙනකොට දන්නවා මෙතන වෙන්නේ මේක කියලා. ඇහුවා තුණ්ඩිල මලේ ඇයි උඹ මේ වෙවුලා බිය වී කර කැවෙන්නේ? පිහිටක් නැතිව අසරණ වෙලා කොහෙන් උඹ පිහිට හොයන්නේ? කලබලයක් නැතිව ගිහින් මලේ ඒ බත උඹ ගිලපන්නේ. ඔය අය කොහොමත් මස් ගන්න තමයි ඌරෝවන අපිව හදන්නේ. කිව්ව මල්ලියේ මැරෙන්න වෙන දවසක් එනවනේ. ඕන් ඔය හදලා තියෙන බත කාපන්. කොහොමත් ඉතින් අපිව හදන්නේ ලොකු කරන්නේ මසට ගන්න තමයි. අර චූල තුණ්ඩිල කියන ඌරා බයෙන් වෙවුලනවා. මහා තුණ්ඩිලට දුක හිතුණා. දැන් මේ මහා තුණ්ඩිල කියලා කියන්නේ කවුද? සංසාර ගමනේ සම්බුදු බව ඉලක්ක කරගෙන පෙරම් පුරාගෙන එන බෝධිසත්වයෝ. සූකර යෝනියක ඉපදිලා හිටියන් ඒ හිතේ තිබුණා බෝසත් බව. මෙතුවක්කල් පුරන ලද පාරමී බල මහිමයන්ගේ අනුහසින් බෝසතුන්ගේ ලයට මහා මෛත්‍රියක් ආවා. අනේ මේ මිනිස්සු තමන්ගේ සතුට වෙනුවෙන් අනෙක් අයගේ ජීවිත ගන්න හැටි. මගේ මේ මල්ලි බය වෙලා මගේ මල්ලිගේ හිතේ ගින්න නිවේවා. මෙත් සිතකින් බෝසත් හිත පිරුණා. ඒ බෝසතුන්ගේ මෙත් සිතේ ආනුභාවයෙන් මෙතනින් එහා බෝධිසත්ව තුණ්ඩිල ඌර කියන කතාව මුළු බරණැසටම ඇහෙන්න ගත්තා. ඒක අමුතු එකක්. බෝසත්තුරු ඉන්න යුගයන් වල හැටි. බෝධිසත්වෝ මෙතනින් එහාට කියන කතාව බරණැසේ ඉන්න සියලු මිනිස්සුන්ට කන ළඟ තිබ්බා වගේ ඇහෙනවා. මිහිරි හඬකින් ඇහෙනවා. ඒ බෝසත්තුරා කියන දේ සාමාන්‍ය ජනයාට තේරෙනවා. මොකද්ද මේ බෝසත්තුරා කියන්නේ නැත්තේ? ලස්සන ගාතාවක් කිව්වා.
ඔගහරහදං අකද්දමං සබ්බං සේදමලං පවාහය ගන්හං නවං විලේපනං යස්ස ගන්ධෝන කදාචි චිජ්ජති. මඩක් නොමැති විලට බසින් මල්ලියේ දාඩිය කුණු හෝදාපං මල්ලියේ නව විලවුන් ගත ගල්වන් මල්ලියේ ඒ සුවඳ විලවුන් තවරගත්තිට නුඹ කවරදාකවත් මෙලෙස වෙනසී යන්නේ නෑමයි. ඕක තමයි අවවාදේ. ඔය අවවාදේ තුන්ඩිලට විතරක් නෙමෙයි ඇහෙන්නේ, මල්ලිට විතරක් නෙමෙයි. බරණැස මහරජාට, යුවරජුරුවන්ට, රාජකීයයන්ට සියලු දෙනාට මේක නිකන් කනේ තිබ්බ වගේ ඇහෙනවා. බේබත්තු 30 දෙනාට මේක මේ විදිහටම ඇහුණා. බෝසතුන්ගේ වචනවල තිබ්බ අනුභවය කියන්නේ බේබද්දන්ගේ වෙරි හිඳුණා. ආච්චිටත් මේක කනේ තිබ්බ වගේ ඇහුණා. බීලා වෙරි වෙලා හිටපු ආච්චිගේ වෙරිත් හිඳුණා. ඌරෙක් කියනවා මඩක් නැති විලට බහින් කියලා. නිකන් ඌරෙකුට ගැලපෙන කතාවක්ද? ඌරෝ කියලා කියන්නේ මඩේ බැහැලම සතුට වෙන පිරිසක් නෙනේ. දැන් මේ බෝසත් ඌරා කියනවා මඩ නැති විලට බහින් දාඩිය කුණු සෝදාපං නව විලවුන් තවරාපං. ආන් එතකොට උඹට මේ වගේ බය ආයෙන්නේ. මේ වචනවල තිබුණු ආනුභාවයට තුන්ඩිලගේ චූල තුන්ඩිලගේ වෙවිලිල්ල නැති වෙලා ගියා. අර හිතේ තිබුණු බය දුරු වුණා. දැන් චූල තුන්ඩිල බෝධිසත්ව මහා තුන්ඩිලගෙන් නිර්භයව අහනවා අයියන්ඩි මොකද්ද අපේ මේ කියපු එකේ තේරුම අහනවා. අයියන්ඩි මට කියන්න ඌරෝවන අපි මඩේම läගලග ඉද්දී ඔබ මොකද්ද මේ කියන කතාවේ අර්ථේ? කතමෝ රහදෝ අකද්දමෝ මඩක් නොමැති විල කියලා කියන්නේ අයියන්ඩි මොකේටද? කිංසු සේදමලන්ති උච්චති කුණු හා දහඩිය කියලා කියන්නේ මොනවටද? කතමස්ස නවං විලේපනං අලුත් විලේපනේ කියලා කියන්නේ මොකේටද? ඒ විලේපනේ තවරගත්තට පස්සේ ආයෙත් නම් මෙහෙම බයක් නොවන්නේ කොහොමද? අයියන්ඩි මට කියා දෙන්න. මේ කතා බහ යන ටිකට බෝසතාණන් වහන්සේගේ ආනුභාවයෙන් මෙතෙන්ට බරණැස් මහරජාත් ඇවිත්, යුවරජුරුවොත් ඇවිත්, අනිත් රාජකීය පිරිසත් ඇවිත් බේබද්දෝ ටිකත් අර අතේ අල්ලගෙන හිටපු ලණුපොටවල් ආදී අත්හැරලා මෙතෙන්ට එකතු වෙලා ඒ මහා තුන්ඩිල කියන බෝධිසත්ව ඌරා එදා අර සියලු දෙනා වෙනුවෙන් මේ කියපු වචනේ අර්ථය පැහැදිලි කළා. කියනවා මෙහෙම ධම්මෝ රහදෝ අකද්දමෝ පාපං සේදමලන්ති බුච්චති සීලංච නවං විලේපනං තස්ස ගන්ධෝන කදාචි චිජ්ජති. කියනවා මලන්ඩ සිල් සමාධි නුවණ ඇතුළු උත්තම ගුණදන් සැබෑ විලයි කිසිම මඩක් නොතිබෙනා. මඩ නොමැති විලට බහින්ට කියලා කිව්වේ මොකේද බැහැගන්න කියන එකද? සීල සමාධි ප්‍රඥා ආදිය සහිත ධර්මයට බැහැගන්නට සිතකය වදනින් කරන හැම පවක්ම කුණු හා දහඩිය ලෙස සැලකුව මනා. හෝදා ගන්න කිව්ව දහඩිය කැතකුණු. මොකද්ද හෝද ගන්න කියපු කැත කුණ? සිතකය වචනෙන් කරන පව්. පන්සිල් අටසිල් ආදී උතුම් සීලයත් අලුතින් ඇඟ ගැල්විය යුතු සුවඳ විලවුණයි. මඩ නැති විලට බහැලා දහඩිය කැතකුණු හෝදගෙන අලුතින් සුවඳ විලේපන තවර ගන්න කිව්වනේ.
මොකද්ද මේ තවරා ගත යුතු අලුත් සුවඳ විලේපනේ? පන්සිල්, අටසිල් ආදී සුන්දර සීලය. සීල සුගන්ධ තවරා ගත් විට එයා යහපත කිසිදා නොනැසීමයි මලන්ඩ. යමෙක් සිල් සුවඳ තවරාගෙන ජීවිතය ගත කළොත් එයාගේ යහපත නැසෙන්නේ නැහැ. එයාගේ ජීවිතේ කවුරුන් හෝ නැසුවත් යහපත නම් නසන්න පුළුවන්කම ඇත්තේ නැහැ. ඔය අවවාද කළා. බලන්න මේක දිග අවවාදයක් නෙමෙයිනේ. කෙටි දහම් කතාවක්. ඒකත් සම්මා සම්බුදුරජාන් වහන්සේ නමකගේ දහම් කතාවක් නෙමෙයි. බෝධිසත්වයෙකුගේ දහම් කතාවක්. මේ දහම් කතාව අතන ඒක රැසි වෙලා හිටපු සියලු දෙනාට ඇහුණා. එතන හිටපු බහුතරයක් ඕක ඕනමට එපාවට ඇහුවේ. ඒක තමන්ගේ ජීවිතේට වටින එකක් විදිහට ගත්තේ නැහැ. බරණැස් රජුරවන්ට ඕක වටින බණපදයක් වුණා. බරණැස් රජුරෝ මේක තදට හිතට ගත්තා. රජුරෝ ඒ වෙනුවෙන්ම මේ ළඟ ලියන්නාව කැඳවලා, ওই රජවරුන්ට ඉන්නවනේ මේ විශේෂයෙන් ලියන අමාත්‍යවරු කියලා. ලියන්නාව කැඳවලා කිව්වා, අර උතුම් ඌරා කියපු වචන ටික උඹට ඇහුණාද? දේවයිනි ඇහුණා. අරගනින් අමාත්‍ය රන්පතා. ලියාපන්ගේ ඌරා කියපු අවවාදය රන්පතේ. ධර්මයේ තමයි මඩ නැති විල කියා. රන්පතේ ලියාපන්. සිතකය වචනෙන් කරන පව් තමයි සෝදාගත යුතු දහඩිය කැතකුණු කියා. රන්පතේ ලියාපන්. අලුත් සුවඳ විලේපනය කියන්නේ සීලයයි කියා. රන්පතේ ලියාපන්. ඒ විලේපන තවර ගත්තොත් එහෙම ජීවිතේ කවදාවත් නැසෙන්නේ නෑය කියලා රන්පතේ ලියාපන්. රජුරු ඒකට වටිනාකමක් දුන්නා. එදා ඒ රජුරු වෙන කවුරුත් නෙමෙයි, අපේ ආනන්ද ස්වාමීන් වහන්සේ වටිනාකමක් දුන්නා. බෝසතාණන් වහන්සේගේ වචනයට වටිනාකමක් දීපු ඒ ආනන්ද ස්වාමීන් වහන්සේ දා රජෙක් විදියට වටිනාකම දීලා තිලෝගුරු ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ ධර්මයේ සැනසෙල්ල සම්පූර්ණයෙන් වින්දද නැද්ද? වින්දනේ. අර අතන හිටපු බේබද්දෝ ටික, බේබද්දෝ 30 දෙනාම මේ කියපු අවවාදේ ඕනවට එපාවට ගත්තේ නෑනේ. බේබද්දෝ 30 දෙනාගේම හදවත් වලට මේක නිකන් විනිවිද ගියා. බේබද්දෝ මේක සාදුකාර දීලා අනුමෝදන් වුණා. අනේ වටින එක. අපිත් බහින්න ඕන මඩ නැති විලට. අපිත් හොද ගන්න ඕන දාඩිය කැතකුණු කියන පව්කම්. අපිත් අවර ගන්න ඕන සීලය නැමැති විලේපනේ. බේබද්දෝ හිතට ගත්තා. එයාලට ඒ අහපු පද 4කින් යුක්ත ගාතාව හුදේ කණෙන් ඇහිලා ඔහේ ගියපු එකක් උන්නේ. එයාලා ඒකට වටිනාකමක් දුන්නා. ඒ පද 4 උනා තමන්ගේ ජීවිතේට වටිනා එකක් කියලා. ඒ අය අරන් ගියා. මම මේ කතාව පින්වතුන්ට කියන්නේ අපිට මේ දහම් මහන්ට ලැබෙන මොහොතේ අපි ඒක අවංක උවමනාවකින් කළොත් කවදාවත් අපිට අපත යන්නේ නැහැ කියන එක තේරුම් ගන්න. ඔන්න ඔය තමයි තුන්ඩිල ඌරාගේ කතාව. ඕක තියෙන්නේ තුන්ඩිල ජාතකයේ. එදා ඔය තුන්ඩිල ඌරා පිහිටෝපු ඒ ලස්සන අවවාදය තුන්ඩිල ඌරාගේ අභාවයෙන් පස්සෙත් අවුරුදු 60000ක් පැවතිලා තියෙනවා. ඒකට ඒ කාලේ කියලා තියෙනවා තුන්ඩිලෝ වාදය කියලා. ඉතින් කාලේ ගත වුණා අවුරුදු 60000කට පස්සේ තුන්ඩිලෝ වාදේ නැත්තරම නැති වෙලා ගියා. යලි තුන්ඩිලෝ වාදේ මොකද්ද කියලා ඉස්මතු කළේ අපේ සර්වඥ වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ලෝකයට පහළ වුණාට පස්සේ. කාලේ ගත වුණා. සෑහෙන කාලයක් ගත වුණා. මේ මහා භද්‍ර කල්පයේ 4 වෙනි සම්මා සම්බුදුරජාණන් වහන්සේ බිහි වෙන යුගය උදා වුණා. බුදුරජාණන් වහන්සේ දසමරසෙන් පරදවා
වෙසක් පුර 15ක් පුන් පොහෝ දිනයේ ගයාවේ වජිරාසනයේ මත ගෞතම නමින් සම්මා සම්බුදු බවට පත් වෙනවා. බුදුරජාන් වහන්සේ සම්මා සම්බුදු බව ලබනකොට අර බේබන්දෝ 30 දෙනාම තක්ෂශිලාවේ ඉගෙන ගන්නවා. අවුරුදු 16 කොල්ලෝ. ඇසල පොයේ දවස සමීප වෙනකොට බුදුරජාණන් වහන්සේ වැඩම කළා බරණැසට. බරණැස වන මේකදායිදී බුදුරජාණන් වහන්සේ ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාව දේශනා කළා. පළවෙනි වස්සා වාසයේ විදිහට බුදුරජුන් බරණැසම වස් වැසුවා. වස්තුම් මාස ඉවර වෙලා භාග්‍යතුන් වහන්සේ වස් පවාරණය කරනකොට ඒ වෙද්දි බිහි වෙලා හිටපු රහත් 69ට දහම් චාරිකාවේ හැසිරෙන්න කියලා අවවාද කළා. චරත භික්කවේ චාරිකං. මහණෙනි දැන් ඉතින් දහම් චාරිකාවේ හැසිරෙව්. දේසේත භික්ඛවේ ධම්මං. මහණෙනි මේ සැනසෙල්ල උපදවන දහම් පද තනින් තනට වැඩම කරමින් දේශනා කරව. මා භික්කවේ ඒකේන ද්වේ අගමිත්ත. මහණෙනි දිනමක් එක මාවතක් තෝරගන්නවත් එපා. පුළුවන් තරම් ගම් දනව් සිසාරා වැඩම කර කර මේ දහම් අමාවේ සැනසෙල්ල ලෝකේ පුරා පතුරව. දේසේත භික්කවේ ධම්මං. මහණෙනි ධර්මයේ කියව. මුලමැද අග පිරිසිදු අර්ථ සහිත අමානිවනට කැඳවන ධර්මයේම කියව. මේ දෙව් මිනිසුන්ට හිතසුව පිණිස ධර්මයේ කියව. බුදුරජාණන් වහන්සේ අවවාද කළා. බුදුරජාණන් වහන්සේ තෝරගත්තා උරුවේලාවට වඩින්නනේ. ඒ සර්වඥයන් වහන්සේ උරුවේලා වඩින ගමන් දකින්නවා. තවත් පිහිට වෙන්න 30 දෙනෙක් ඉන්නවා. බලන්න මේවා යෙදෙන හැටි. ඒ 30 දෙනා එදා තමයි තක්ෂිලාවෙන් අස් වෙන දවස. දැන් හෙට ආචාර්යන් වහන්සේට ගුරු පඬුරු ආදිය දීලා ආපහු ගම් රටවල් බලා යන්න ඕන. දැන් මේ තරුණ කොල්ලෝ ටිකට ලොකුම ප්‍රශ්නේ තමයි තක්ෂිලාවෙන් ගියාට පස්සේ ආයේ සෑහෙන කලකට හාද වෙලා හිටපු පෙම්වතියන්ව මුණ ගැහෙන්නේ. පෙම්වතියන්ටත් දුක ඒක. අනේ දැන් තක්ෂිලාවෙන් අපි අස් වුණාට පස්සේ ආයේ කවදා අපි මුණ ගැහෙයිද දන්නේ. කට්ටිය ඔක්කොම කතා වුණා. අපි එහෙමනම් තක්ෂිලාවෙන් සමුගන්න කලින් අපිට හොඳට මතක හිටින ට්‍රිප් එකක් යන්න. විනෝද චාරිකාවක්. මේ වෙද්දී අර තරුණ 16 හැවිරිදි කුමාරවරු 29 දෙනෙකුටම හාද වෙච්චි පෙම්වතිය හිටියා. දැන් එයාලට විනෝද චාරිකාවට එකතු කරගන්න තමන්ගේ පෙම්වතියෝ ඉන්නවා. එක කුමාරයෙක් තනිකඩයක්. එයාට නෑ ගෑනු ළමෙක්. අනික් කුමාරවරු චාරිකාව යදා ගන්නකොට මෙයා කිව්වා ඔහෙලා ඉතින් චාරිකාව යන්න මං නවතින්න. මට ඉතින් ඔහෙලා එක්ක ඇවිල්ලා තේරුමුකුත් නෑනේ. එතකොට මේ යාළුවෝ ටික කියනවා නෑ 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 මිත්‍රයා. අපි ඔහෙව දාලා යන්නේ. ඔහෙ අපිත් එක්ක එකට හිටපු යාළුවනේ. අපි ඔහෙට තනිකමක් නොවෙන්න. ඔබ වෙනුවෙන් මුදලට කාන්තාවක් අපි ගත්තා. ඒ මුදලට ගත්ත ගෑනු ළමයාත් එක්ක තමයි දැන් මෙයා යන්නේ. මේ අය විනෝද වීම පිණිස ගියේ ලස්සන කපු වනයකට. ඒ වනාන්තරේ කපු ගස් ගොඩක් තියෙන්නේ. ඒ කපු ගස් අතරේ ඉතින් සුන්දර පැම් පොකුණු තිබ්බා. බලන්න ලස්සනයි ඒ වනාන්තරේ. ওই වනාන්තරයට තමයි මේගොල්ලෝ යන්නේ. බුදුරජාණන් වහන්සේ එදා ඒ වනාන්තරයට වඩිනවා. මේගොල්ලෝ වතුරට බැහැලා පොඩ්ඩක් සීතල වතුර ටිකක් නාගමුද කියලා කතා වෙනවා. බුදුරජාණන් වහන්සේ ඒ අය වතුරට බහින මොහොතේ පළගක් බැඳගෙන රුක්සෙවණි මේ අය එනතුරු මග බලාගෙන වාඩි වෙලා ඉන්නවා.
මොකද භාග්‍යතුන් වහන්සේ දන්නවා දැන් ඉස්සරහට වෙන්නේ මේකයි. මේ අය මෙතෙන්ට එනවා. නාණ්ඩ වතුරට බහිනකොට අර තරුණයන්ට හිටපු පෙම්වතියෝ ඈලත් කුමාරිකාවෝ රාජකුමාරිකාවෝ ඈල ළඟ තිබ්බ වටින ආභරණ තමන්ගේ කුමාරවරුන්ව සතුටු කරන්නම ඈලා තිබ්බ ආභරණ ඔක්කොම දාගෙන ඇවිත් නාණ්ඩ වතුරට බහිද්දී ආභරණ ටික ගලවන්න ඕන දැන්. තමන්ගේ ආභරණ මාරු වෙන නිසා වෙන වෙනම පොට්ටනි බැඳ ආභරණ ටික ගැලෙව්වා. අර කුලියට අරගෙන ආපු කෙල්ල බලන් හිටියා. අපේ පුදුම ආභරණ ගොඩන්නේ. දැන් අද දවසම මම මෙයාලත් එක්ක ඉඳලා මට ලැබෙන කුලිය බොහොම පොඩි ගාණයි. හැබැයි මෙතනින් ආභරණ පොට්ටනියක් දෙකක් උස්සගත්තා නම් ජීවිත කාලෙට මේක ඇති. ඇය බලාන හිටියා මේ ආභරණ පොට්ටනියක් උස්සන්න පිළිවෙලා. කට්ටිය ඔක්කොම වතුරට බැහැලා පෙම්වතුන් පෙම්වතියෝ විනෝදකාමයකින් වතුරේ ප්‍රීති වෙනකොට ඇය කල්පනා කළා දැන් තමයි වෙලාව. ඇය කිව්වා අනේ මට එකපාර බඩේ අජීර්ණයක් වගේ ආවා. මම පොඩ්ඩක් වතුරෙන් උඩට ගිහිල්ලා පොඩ්ඩක් කැලෑරොදට ගිහින් එන්නද? අර තරුණියක් කිව්වා හොඳයි ඉතින් ගිහිල්ලා එන්න. ඇය වතුරෙන් උඩට ආවා. තමන් ඇදගෙන හිටපු දියරෙද්ද පොඩ්ඩක් මිරිකලා දියරෙද්ද සැහැල්ලු කරගත්තා. අතනින් රෙදි මේ ආවරණ පොට්ටනි දෙකක් උස්සගත්තා. දුවන්න පුළුවන් උපරිම ජවයෙන් දිව්වා. දැන් රාජකුමාරවරුන්ට තේරුණා වෙච්ච වැඩේ. වතුරෙන් උඩට ආවා. කුමාරිකාවන්ට කිව්වා ඔයාලා හෙල්ලෙන්න එපා. ඔයාලා මෙතන ඉන්න. ඔය කාන්තාවට අපිත් එක්ක දුවන්න බෑ. අපි ඔය කාන්තාව අල්ලනෝමයි. කුමාරවරු අසිපත් අරගෙන මේ කාන්තාව වහුනොත් මේ හෙරව පෙති ගහනවා කියලා හිතාගෙන ඈව හොයාගෙන යනවා. ඒ 30 දෙනා ඈව හොයාගෙන වනේ පීරනකොට ඒ 30 දෙනාට තමන්ගේ ඇස් දෙකට පේනවා මේ ලෝකේ දකින්න දුර්ලභ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ දර්ශනේ. බුදුරජාණන් වහන්සේ දැක්කා කියලා ඒ හිතේ තිබුණු තරහණි උන්නේ. කුමාරවරුන්ගේ එක්කෙනෙක් බුදුරජාණන් වහන්සේගෙමුත් ඇහුවා ඈ ශ්‍රමණයන් වහන්සේ ඔබ වහන්සේ නිකමට හරි දැක්කද මේ හරියෙන් කෙල්ලෙක් එහෙම කලබලෙන් දුවගෙන යනවා. බුදුරජාණන් වහන්සේ අර තරුණයෝ 30 දෙනාගෙන් අහනවා ඈ තරුණේනි නුඹලාට හිතෙන්නේ වඩාත් වටින්නේ කෙල්ලෙක් ගැන හොයන එකද තමන් ගැන හොයන එකද? බලන්න සුදුසු අයට බුදුරජාණන් වහන්සේ සුදුසු වචනේ කියනවා. දැන් ඕක මතකේ තියන් ඉඳලා බුදුරජාණන් වහන්සේ අර කපුවනේ තරුණයන්ට මෙහෙම කිව්වනේ මේ අනුන් ගැන හොයන එකද වටින්නේ කෙල්ලෙක් ගැන හොයන එකද වටින්නේ තමන් ගැන හොයන එකද වටින්නේ කියලා ඕක අපි මතකේ තියන් ඉඳලා අපි තුමු මිනිස්සෙක් නැති වෙච්ච මොකක් හරි හොයනවා. අපි මේ මිනිසයාට කිව්වොත් දැන් ওই නැති වෙච්ච එක හොයන එකද වටින්නේ තමන් ගැන හොයන එකද? ඒක සුදුසුයිද? සුදුසු නෑ. ඒ හේතුව ඒ ජීවිත මෝරලා නෑ. ස්රෝතෙන් ගත්ත ඩිංගිත්තෙන් උනත් අර ජීවිත මෝරලා තිබ්බා. බෝසතාණන් වහන්සේ නමකකින් අහපු 4 පද ගාථාවෙන් අර ජීවිත මෝරලා. ඒ ජීවිතවලට මහා කතන්දර ඕනේ නැහැ. එක වචනයකින් පුළුවන් ඒ ජීවිත වෙනස් කරන්න. බුදුරජාණන් වහන්සේ ඒ නිසා යාලට වචනේ කිව්වා. තරුණේනි කෙල්ලෙක් ගැන හොයන එකද වටින්නේ තමන් ගැන හොයන එකද? වෙනස් වුණානේ. නිකන් පුදුම හිතෙන්නද ඔයාලට? ඒ වගේ මොහොතක තමන්ගේ වටිනා ආභරණ ටිකක් අරගෙන යන හෙරා හෙරව අල්ලන්න මේ කැලේ පීරනකොට මේ ශ්‍රමණයන් වහන්සේ නමක් කියනවා මේ කෙල්ලෙක් ගැන හොයන එකද වටින්නේ තමන් ගැන හොයන එකද කියලා. එයාලා ගාව තිබ්බනේ අර දක්ෂතාවේ. අපි ඒ දක්ෂතාවය අද හැදුවොත්
ඒ දක්ෂතාවයේ පිහිට අපිට සංසාරේ කවදා හරි එනවා. ඒ නිසා පින්වතුනි මෙතරම් ධර්මයේ පිණිස අනුග්‍රහ ලැබෙන කාලයක ඔබේ අනුග්‍රහයට ලොකු වටිනාකමක් දිය යුතුයි. ඒක එක එක්කෙනා තනියෙන් දෙන්න ඕන එකක් නේ. ඒක පොදුවේ කරන්න බෑ. පොදුවේ බණ කියන්න පුළුවන්. කට්ටියකටම එකතු වෙලා ධර්ම දාණය දෙන්නත් පුළුවන්. අපිත් මේ ධර්ම දාන පින්කමක් කරමු. කට්ටියට එකතු වෙලා ධර්ම දානයක් දෙන්නත් පුළුවන්. ගමේ බණක් ලැහැත්ති කරන්නත් පුළුවන්. අපි ස්වාමීන් වහන්සේ නමක් වඩම්මලා ලොකුවට මණ්ඩපයක් ගහලා එන අයටත් පහසුකම් හදලා බණක් කියවන්නත් පුළුවන්. අනේ ධර්ම දානයක් වෙනවනේ කියලා අපිට බණ පොත් බෙදන්නත් පුළුවන්. හැබැයි ධර්මයේ පුරුදු කරනවා කියන එක නම් පොදුවේ කරන්න බෑ. ඒක සම්පූර්ණයෙන්ම පෞද්ගලිකයි. ආශ්චර්යයක්. මේ ධර්මයේ තියෙනවා ධර්මයේ රකින්නේ ධර්මයේ හැසිරෙන කෙනාව. ඒක ධර්මයේ තුල තියෙන ආශ්චර්යයක්. ඒක මේ ලෝකේ වෙන කිසිවක නැහැ. අපි මේ ලෝකේ වෙන මොනවා රැක්කත් අපි රකින්න දේ අපිව රකින්නවා කියලා එකක් නැහැ. හැබැයි අපි ධර්මයේ රැක්කොත් ධර්මයේ අපිව රකින්නෝමයි. ඒක ධර්මයේ තියෙන හාස්කමක්. ධම්මෝ හවේ රක්කති ධම්මචාරී ධර්මයේ හැසිරෙන්නව ධර්මයේ රකි. ධර්මස්වාමී වූ බුදුරජාන් වහන්සේ එහෙම කිව්වා මිසක් බුදුරජාන් වහන්සේ මෙහෙම කියලා නැහැනේ. බණ කියන්නව ධර්මයේ විසින් රකි. එහෙම එකක් නැහැ. බණ ඇහෙන තැන වාඩි වී සිටින්නව ධර්මයේ විසින් රකි. එහෙම එකක් නැහැ. ධර්මයේ රකින්නේ කවරෙක්වද? ධර්මයේ හැසිරෙන කෙනාව ධර්මයේ විසින් රකි. චත්තං මහන්තං යථාවස්ස කාලේ මහවරුසා ඇදහැලෙද්දී තමන් සමීපයේ තියෙන කුඩය තමන් අල්ලගෙන හිටියොත් ඒ කුඩයට පුළුවෙනි තමන්ව රැක ගන්න. ඒසානේ සංසෝ ධම්මෝ සුචින්නෝ ධර්මයේ හැසිරීමේ ආනිසංසද එලෙසමය. නදුග්ගතින් ගච්ඡති ධම්මචාරී ධර්මයේ හැසිරෙන තැනැත්තා දුගතියක උපදින්නේ නැත. අහන බණපදයක් පිංගතුනේ හැසිරෙන බණපදයක් බවට පරිවර්තනය කරගන්න මහන්සි වෙන්න. හොඳ උවමනාවකින් දහම් අසන්න. කකුසන්ද කියන බුදුරජාන් වහන්සේ මේ ලෝකේ පහළ වී බණ කියන කාලේ අපි ඉපදිලා ඒ බුදුරජාණන් වහන්සේගේ සසුන තුල බණ අහන්න අවස්ථාවක් ලැබුවා නම් අපිට බණපද අහගෙන ගත කරන්න වෙන අතුරු ආන්තරව විපතක් නොවුනොත් බණපද අහගෙන අපිට ගත කරන්න අවුරුදු 40000ක් තරම් දීර්ඝ කාලයක් තිබ්බා. කොණාගමන බුදුරජාන් වහන්සේ ලෝකේ පහළ වෙන කාලේ අපි බණ ඇහුවනම් කොණාගමන බුදුරජුන්ගේ සසුනේ බණ අහන්න ඒ බණ අහගෙන පින්කම් කරන්න සීලයක් ගුණයක් රැකගන්න දියුණු කරගන්න අපිට අවුරුදු 30000ක තරම් කාලයක් තිබුණා. අපේ භාග්‍යතුන් වහන්සේට පෙර මේ ලෝකයට පහළ වෙච්චි කාශ්‍යප බුදුරජාන් වහන්සේගේ කාලේ අපිට මේ දහම් ඇසුර මුණ ගැහුණා නම් ධර්මයේ හැසිරීම පිණිසය කියලා 20000ක්වත් තිබ්බා. අප තිලෝගුරු ගෞතම සම්මා සම්බුදුරජාන් වහන්සේ ජීවමානව වැඩ ඉඳිද්දී අපිට ඕක මුණ ගැහුණා නම් අඩු ගානේ 100 පන්නලා තිබ්බා. දැන් තියෙන එක ඉතින් මා බනට නොකීවාට ඔයාලා දන්නේ. දැන් තියෙන්නේ කොයිතරම් චුට්ටක්ද? ඒ චුට්ටත් කොච්චර කරදර මැද්දේ ඇදගෙන යා යුතුද? ඒක දැනෙනවා නම් ධර්මයේ මුණ ගැහිම ගැන ගොඩාක් සතුටු වෙන්න. අනේ කල්යාණ මිත්‍රයන් වහන්සේලා මට ධර්මයේ පිළිසරණ කොච්චර සමීප කරලාද? කොච්චර අවස්ථා මට හදලාද? මම මේ අවස්ථාවලින් මේ අවස්ථාවට වටිනාකමක් දීලා ප්‍රයෝජන අරගන්න ඕන. කල්යාණ මිත්‍ර සත්පුරුෂයෝ පිහිටවපු කල්යාණ වැටේ මම නම් අන්තිම පුරුෂයෙක් වෙන්නේ. ආන්හිම ඉදර ගන්න ඕන. බුදුරජාණන් වහන්සේගේ උපාසකයෙක් වෙන්න මට ලැබුණේ මට මුණ ගැහිච්ච උතුම් කල්යාණ මිත්‍ර ඇසුර නිසා. ඒ කල්යාණ මිත්‍රයන් වහන්සේලා
අපි වෙනුවෙන් පිහිටවපු කල්යාණ වැට මගේ ජීවිතයට යහපත අරන් ආවා. මම නම් උපාසකෙක් විදිහට ඒ කල්යාණ වැටේ අන්තිම පුරුෂයා වෙන්නේ. මම නම් උපාසිකාවක් විදිහට ඒ කල්යාණ වැටේ අන්තිම පුරුෂයා වෙන්නේ. කාවද්ද ගන්න අද හිතට? අපේ ජීවිතයේ අන්තිම තැනට ඇදලා යනකොට පින්වතුනේ ජීවිතයේ අන්තිම තැනට යන එක අපි කාටවත් නවත්තන්න බෑ. හැබැයි අපිට නවත්ත ගන්න පුළුවන් මෙච්චර යහපතක් අපිට උදව් කරපු කල්යාණ මිත්‍ර සත්පුරුෂ ඇසුරක අන්තිම පුරුෂයා නොවි ඉන්න අපිට යම් ජවයක් ගන්න අවස්ථාවක් තියෙනවා නේ. ඒක ගත්තොත් අපත යන්නේ නෑනේ. තුන්ඩිල නමින් බෝධිසත්වෝ ඌරෙක් වෙලා ඉපදෙලා හිටපු කාලේ ඒ බෝසත් ඌරා කියපු වචනයට වටිනාකමක් දීම අර බේබද්දන්ට අපතේ ගියේ නෑනේ. දැන් මෙන්න මේ බේබද්දෝ 30 දෙනා කපුවනේදී බුදුරජුන් දකින්න බුදුරජාන් වහන්සේ කියපු එක වචනයෙන් 30 දෙනාම මූණට මූණ බලාගත්තා. 30 දෙනාගේම හිත කියනවා ඇත්තනේ. කෙල්ලෙක් ගැන හොයනවට වඩා තමන් ගැන හොයනක හොඳයිනේ. ආයුධ ටික අතෑරියා බුදුරජාණන් වහන්සේ ළඟ වාඩි වුණා. ස්වාමීනි තමන් ගැන හොයන එක හොඳයි. අපිට ස්වාමීනි තමන් ගැන හොයාගනු පිණිස දහම් දේශනාසේක්වා. බුදුරජාණන් වහන්සේ එදා දිග බණක් කිව්වේ නේ. එයාලා වෙනුවෙන් බුදුවරුන්ගේ සාමුක්ඛංශික දේශනාව කියන මූලික දේශනාව බුදුරජාණන් වහන්සේ කළා. ඒ මූලික දේශනාව අවසන් වෙනකොට අර 30 දෙනාම ගෞතම සාසනයේ පිහිටි සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෝ බවට පත් වුණා. සෝවන් වෙච්ච 30 දෙනා බුදුරජාණන් වහන්සේගේ අභිමුඛයේ ඒ හරියට දහමට ජීවිතය බැඳුනට පස්සේ ඒ ජීවිත වැඩ කරන විදිහ හරි පුදුම සාගතයි. දැන් ආයේ එයාලට වෙන කිසිවක් වැදගත් නැහැ. ඒ 30 දෙනා කියනවා ස්වාමීනි අපිට ආපහු ගිහි ජීවිතයට යන්න උවමනාවක් නැහැ. අපිට භාග්‍යතුන් වහන්සේගේ සසුනේ සුදෝවන් සංඛ්‍යයක්සේ පිරිසුදු බඹසරක් ආරක්ෂා කරගන්නට අපට පැවිද්ද ලබා දෙනසේක්වා. අපිට උපසම්පදාව ලබා දෙනසේක්වා. බුදුරජාණන් වහන්සේ ඒ 39ව පැවිදි උපසම්පදා කළා. ඒ 39ට අවවාද අනුශාසනා කරලා බුදුරජාණන් වහන්සේ නැගිට වැඩම කළා. ওই 39 ඊතා වීරියෙන් බුදුරජුන්ගේ දහම පුරුදු කරන පිරිසක් බවට පත් වුණා. අවුරුදු 16ක තරුණ කොල්ල ටිකක් තරුණ වයසේම මහාන වෙලා එක්කෙනෙක්වත් නොමග යන්නේ. ඒ 30 දෙනාම ලස්සනට වීරියවන්තව ධර්මයේ හැසිරෙනවා. අර තුන්ඩිල කියන බෝධිසත්වය මුණ ගැහිච්ච මොහොතේ තුන්ඩිල බෝසතුන්ගේ 4 පද ගාතාවක තරම් චූටි දහම් පදයකට වීරිය කරපු පුරුද්ද බුදුරජාන් වහන්සේගෙන් බණ අහනකොටත් තියෙනවා. අහපු බණ ටික වීරියවන්තව පුරුදු කළා. ඒ භික්ෂුන් වහන්සේලා දුතාංගධාරී වුණා. කාලේ ගත වෙනවා. ඒ වෙද්දී මට මතක විදිහට භාග්‍යවතුන් වහන්සේ වැඩි හිටියේ රජගහ. බුදුරජාණන් වහන්සේ රජගහ නුවරට වැඩියා කියලා කියන්නේ ඉතින් පළවෙනි ආරාම පූජාව ආදී සිද්ධ වෙලා දැන් කාලේ ගත වෙලා. අර 39 බුදුරජාණන් වහන්සේව හොයාගෙන වැඩම කරනවා. භාග්‍යවතුන් වහන්සේගෙන් අවවාදයක අනුශාසනාවක් ගන්න කියලා හිතාගෙන ඒ 39 වඩිනවා. බුදුරජාණන් වහන්සේගේ මහා කරුණා නේත්‍රයට ඒ 39 එන්න කලින්ම පේනවා. මේ බලන්න ධර්මයේ හැසිරෙච්ච කෙනාට තියෙන ලාභේ. සම්මා සම්බුදුරජාණන් වහන්සේට එන්න කලින්ම පේනවා මේ 39. බුදුරජාණන් වහන්සේ කල්පනා කරනවා මේ 30 දෙනා වහන්සේ ඊටාම වීරියෙන් ධර්මයේ හැසිරෙන කැපවීමකින් ධම්මග දියුණු කරන 30 දෙනෙක්. අද මේ 30 දෙනා මං ළඟට ඇවිත් මගේ සමීපේ වාඩි වුණාට පස්සේ නැගිටිනකොට අරහත්ත්වයටපත් වෙන බණක් මං කියන්න ඕන. බණ අහන්න එන්න කලින් බුදුරජාණන් වහන්සේ හිතලා ඉවරයි. මොකද ඒ අයට කියන බණපදයක් අංශු මාත්‍රකින්වත් අපත යන්නේ නැහැ කියලා සර්වඥයන් වහන්සේ දන්නවා.
වාඩි වුණා මේ 39 භික්ෂුන්. තින්ස මත්තා භික්ඛු 39ක් වූ භික්ෂුන් ඇවිත් බුදුරජුන් ළඟ වාඩි වුණා. බුදුරජාණන් වහන්සේ ඒ 39කින් අහනවා මහණෙනි ඒ කිමෙයි නොබලාට මේ ගැන සිතෙන්නේ? මේ ගෙවාගෙන ආපු දීගේ නද්දුනා. දීර්ඝ සාංශාරික ගමනේ නොබලා නොයෙක් ජාතිවල ඉපදෙමින් මැරෙමින් එද්දි අප්‍රිය අමනාප දේවල් වලට බඳුන් වෙද්දි ප්‍රියමනාප දේවල් අහිමි වෙද්දි නුඹලගේ ඇස් වලින් කඳුළු ගලා හැලුණා. මහණෙනි නුඹලට හිතෙන්නේ එසේ නුඹලා හැඬු කඳුළුද වැඩි ඇත්තේ සතර මහා සාගරයේ ජලයේද? අර භික්ෂුන් කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ශාස්ත්‍රුන් වහන්සේ අපට කියපු දහම් පදවලට අනුව කල්පනා කරනකොට නම් අපිට හිතෙන්නේ මේ ගෙවාගෙන ආපු දීර්ඝ සංසාරේ අපි අඬපු කඳුළුමයි ස්වාමීනි වැඩි ඇත්තේ. සතර මහා සමුද්‍රයේ එච්චර ජලය නැතුව ඇති. සාදු සාදු මහණෙනි. මහණෙනි නුඹලා ඒ විදිහටම දරා ගන්නට මේ ගෙවාගෙන ආපු සංසාරේ තම මව් අහිමි වෙද්දී නුඹලා හැඬු කඳුළු එකතු කරා නම් එය සතර මහා සමුද්‍ර දියට වැඩි. සාගර ජලයේ එච්චර නෑ. තම පියා අහිමි වෙද්දී අඬපු කඳුළු විතරක් එකතු කරා නම් සතර මහා සමුද්‍රයේ ජල කඳ ඒ කඳුළු ගඟට පරදිනවා. එච්චර කඳුළු. මහණෙනි මෙබඳු සසරක් තියෙන්නේ. මෙබඳු සසර ගැන අවබෝධයෙන් කලකිරෙන්නමයි වටින්නේ. නොයලෙන්නමයි වටින්නේ. නිදහස් වෙන්නමයි වටින්නේ. ඒ බුදුරජුන්ගේ බණපද කොහොම වැදුනද මන්දේ හදවතට. ඔය බණ ටික ඉවර වෙනකොට ඒ 30 දෙනා වහන්සේම රහතන් වහන්සේලා බවට පත් වුණානේ. එහෙනම් මේ ධර්මය ජීවිතය තුළ ස්පර්ශ කරන ධර්මයේ බද්ධ වීම පිණිස උවමනා කරන සංස්කාරයක් අපිට තියෙනවා. ඒ සංස්කාරය අපි හදලා තිබ්බොත් එහෙම ස්වාක්ඛාත ධර්මය ඇහෙනකොට ඒ සංස්කාරය අපට ධර්මය අවබෝධ කරගන්න උදව් කරනවා. ඒ සංස්කාරය තමයි දහම් අසන්ට අවකාශ ලැබෙන තැනක උවමනාවෙන් දහම් ඇසීම. පින් කරන්න අවකාශ ලැබෙන තැනක උවමනාවෙන් පින්කම් කිරීම. කුසල් වඩා ගන්න අවකාශ ලැබෙන තැනක උවමනාවෙන් කුසල් වැඩිම. අප මහා බෝධිසත්වයෝ එක ජීවිතයක බරණැස් මහා රාජයා විදිහට ඉපදිලා බරණැස් රාජ්‍යයේ ඔටුනු පලන්දලා ඉන්නකොට බරණැස් රජුට ආරංචි වෙනවා මේ ලෝකයට තුන්ලොවම අතැඹුලක්සේ අවබෝධ කරපු සියල්ල දන්නා සියල්ල දක්නා සම්මා සම්බුදු කියලා පිරිසක් පහළ වෙනවලු. ඒ බුදුරජාණන් වහන්සේලා අවබෝධ කරපු දහම හරිම පැහැදිලිව අනිත් අයට අවබෝධ කරන්න කියලා දෙනවලු. එහෙම බුදුවරු පහළ වෙලා හිටියලු. ආරංචියක් එනවා මේ රජුරවන්ට. මේ ආරංචි එනකොට අර අබුද්ධෝත්පාද කාලයක කට ළඟ බුද්ධෝත්පාද කාලයේ ඉවර වෙලා ගිහිල්ලා නිකන් අර බුද්ධ කියන වදන් මාත්‍ර විතරයි. මොකුත් නැහැ. බුදු කෙනෙක් ලෝකේ පහළ වෙලා ඒ බුදුවරු බණ කියනවලු. ඒ කියන බණ අවබෝධ වෙනවලු කියලා නිකන් කතාවක් තියෙනවා. ඒරෙන්න මොකුත් නැහැ. රජුරවන්ට මේක අහන්න ලැබිච්ච ගමන් රජුරුවන්ගේ හිත ඇතුලේ හටගත්තා මහා ගිජුකමක් බණ අහන්න ලොල් වුණා. ඒ බණ අහන්න ලොල් වෙච්ච නිසා ඒ බරණැස නිරිදාව බණ අහන්න ලොල් වූ නිරිදා කියලා හැඳින්වුවා. මොකද්ද බණ අහන්න ලොල් වූ නිරිදා කියන වචනයට කියන නම? දහම් සොඬ. බේබදුකමට ලොල් වුණාම කියනවා සුරා සොඬ. ස්ත්‍රීන්ට ලොල් වුණාට පස්සේ කියනවා ඉත්ති සොඬ. ඒ බෝසත් රජු ලොල්ුනේ ධර්මයටයි. ඒ නිසා කිව්වා දහම් සොඬ. දහම් සොඬ නිර්දු අනබෙර ගස්සනවා. මේ බරණැස් රාජ්‍යයේ
බණපදයක් දන්න කෙනෙක් ඉන්නවා නම් ඇවිත් මට බණපදයක් කියන්න අනබෙරේ ගැස්සුවාට කවුරුත් නැහැ. සකල ජම්බුද්දීපේ අනබෙර ගැස්සුවා. ජම්බුද්දීපේ බණපදයක් දන්න කෙනෙක් ඉන්නවා නම් මට ඇවිත් අනේ බණපදයක් කියන්න කවුරුත් නැහැ. ඒ රජුරවන්ට හරි දුකක් ඇති වුණා. බණපදයක් අහන්න නැති මේ ජීවිතේ. දහම්සොඬ රජුරෝ රජමාලිගාවේ යහනේ ඉන්නකොට ඒ දහම්සොඬ රජුගේ හිත දහම්සොඬ රජුට කතා කරපු විදිහ ජාතකයේ තියෙනවා. බණපදයක් අහන්න නැති මේ ජීවිතේ හරියට ආකාශයේ පුරපෝය දවසට හඳ නැහැ වගේ. බණපදයක් අහන්න නැති මේ ජීවිතේ හරියට මහා දාවලේ ඉර පායලා නැහැ වගේ. දහම් පදයක් අහන්න නැති මේ ජීවිතේ හරියට මිනිස්සෙකුට ලැබිච්ච මූණේ නහය නැහැ වගේ. දහම් පදයක් අහන්න නැති ජීවිතේ මට වැඩක් නැහැ. මං දහම් පදයක් හොයාගෙන යනවා කියලා රජකමත් ඇරියනේ. දහම් පදයකට එච්චර ගරු කළා. ඒ දහම් පදයට එච්චර ගරු කරපු දහම්සොඬ කියන නිරිඳා ගෞතම නමින් සම්මා සම්බුදු බවට පත් වෙනකොට තමන් තුළින්ම ධර්මය අවබෝධ කළා. දහම් පදයට ගෞරව කරපු නිසා. ඒ දහම්සොඬ නිරිඳා ගෞතම නමින් සම්මා සම්බුදු වෙලා තුන්ලවකට සැනසුම උදෙසා ඒ දහම් අමාව බෙදුවා. ඒ නිසා පින්වතුනි මේ දහම් අසන්ට ලැබී තිබෙන මොහොතයි. මේ සත්පුරුෂ ඇසුර ලැබී තිබෙන මොහොතයි. මේ කුසල් වඩන්න පින් කරගන්න බොහෝ අවකාශ ලැබී තියෙන මොහොතයි. තෙරුවනේ ගුණ ඊටාම පැහැදිලිව අහන්න ලැබිලා මේ තෙරුවන් ගුණ සිහි කරමින් කාලය ගත කරන්න ලැබී තිබෙන වාසනාවන්ත මොහොතයි. අන්තිම පුරුෂයෝ නම් වෙන්න එපා. ඒ ලැබුණු මොහොතේ වටිනාකමට ඔබත් වටිනාකම එකතු කරන්න හිතර ගන්න. එහෙම වුණොත් අපිට මේ මුණ ගැහිච්චි දුර්ලභ ලාභය අපේ සසර ගමනට ඒකාන්ත කොට ආශිර්වාදයක්ම වේවි. මේ ශ්‍රද්ධා මාධ්‍ය ජාලයේ දහම් වැඩපිළිවෙලත් එක්ක ඒක රාශි වෙන වාසනාව ලැබූ සුන්දර සත්පුරුෂ ඇසුරක පහස ලබන වාසනාව ලැබූ මේ සදැහැතියන් සෑම සියලු දෙනාට ලැබුණු දුර්ලභ සත්පුරුෂ ඇසුර ලැබුණු දුර්ලභ කල්යාණ මිත්‍ර ඇසුර දිවිහිමියෙන් අහිමි නොවේවා. මේ ලැබුණු සත්පුරුෂ ඇසුරේ රැකෙන්න පින්වත් හැම දෙනා වාසනාවන්තයෝම වේවා. කල්යාණ මිත්‍ර සත්පුරුෂ උතුමන් ආරම්භ කරපු මේ සුන්දර කල්යාණ වැටේ අන්තිම පුරුෂයෝ බවට නම් මේ කිසිවෙක් පත් නොවේවා. ලැබුණු මොහොතේ පිහිට රැකවරණේ දිවිගමනට සලසාගෙන ගෞතම සාසනයේ ධර්මාවබෝධයෙන් සැනසෙන්න හැම දෙනා වාසනාවන්ත වෙත්වා. සාදු සාදු සාදු. මේ රැස් වූ සියලු පුණ්‍ය ධර්මයෝ සියලු දෙවියෝ ඊතා සතුටින් අනුමෝදන් වෙත්වා. සග්දෙවිඳුන් සතරවරම් දෙවිවරු සෙන්පති දෙවිවරු ප්‍රධාන කොට සදෙව් ලෝකවාසී සියලු දෙවියෝ පින් අනුමෝදන් වෙත්වා. ශ්‍රී සම්බුද්ධ ශාසනයේ චිර පැවැත්ම කැමති සියලු දෙවි දේවතාවුන් වහන්සේලා ඊ타ම පහන් සිතින් අපගේ පින් අනුමෝදන් වෙත්වා. ලංකා භූමිය රකින ශ්‍රීමත් සුමන සමන් දෙව් රජුන් කතරගම දෙව් රජුන් ඇතුළු කොට ඒ ප්‍රදේශ පළාත රකින්නා වූ සියලුම දෙවි දේවතාවුන් වහන්සේලා පින් අනුමෝදන් වෙත්වා. සියලු බ්‍රහ්ම කායික දෙවියෝද ඊ타ම සතුටින් පින් අනුමෝදන් වෙත්වා. අපගේ මේ ලංකා භූමියට බුදුරජාණන් වහන්සේට තුන්වෙනි ලංකා ගමනේදී ඇරයුම් කළ මේ කැලණි පුරවරයට රක්ෂා සලසන මණියක්කික මහා නාරජුන් ඇතුළු කොට නාපිරිවර මේ පින් අනුමෝදන් වෙත්වා. සියලු දෙවියන් බඹුන් නාගීන් මේ පින් අනුමෝදන්ව සැපයෙන් වැඩෙත්වා ආයු වර්ණාදීන් වැඩෙත්වා. ඒ සියලු දෙවි බඹුන්ගේ ආරක්ෂා ආශිර්වාද සාදු
සාදු සාදු. රැස් කරගන්ට යෙදුනා වූ උතුම් පුණ්‍ය ධර්මයන් අපගේ කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අනුමෝදන් වෙත්වා. අපගේ ගුරු දේවයන් වහන්සේ නිදුක් නිරෝග සුව ලබත්වා දීර්ඝායුෂ ලබත්වා දෙන අපේ පින්වන්ත පූජනීය මහා සංඝරත්නයට මේ පින් අනුමෝදන් වෙත්වා. මහමෙවුනාව භාවනා අසපු සංචිතේ වැඩ වාසය කරන පින්වන්ත පූජනීය මහා සංඝරත්නයට රටලෝක වාසී මහා සංඝරුවනට මේ පින් අනුමෝදන් වෙත්වා. පින්වත් අනගාരികා මෑණියන් වහන්සේලාට ඒ වගේම මෙහෙණින් වහන්සේලාට පැවිදි අපේක්ෂාවෙන් සිටින්නා වූ ඒ පින්වත් උපාසක උපාසිකාවන්ට මේ පින් අනුමෝදන් වෙලා සියලු ආකාරයෙන් ආරක්ෂා සැලසේවා. නිදුක් නිරෝග සුව සැලසේවා. ධර්මාවබෝධයෙන් සැනසෙන්න වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු.